the Bible lesson there. How about it? Probably just stop eating people. I wonder, maybe I could get a map. Oh, what? There's a map. There. What's my map? ആരാധിത അവസ്ഥാൻ പ്രധാന സ്ഥിതികാവിന്റെ സംപ്രാപ്തിയുടെ അവസ്ഥയായിരുന്നു. විදේශ කටයුතු අමාත්‍යාංශයේ අධ්‍යක්ෂ ජනරාල් ශ්‍රී ලංකා කිව්මානෝ තානාපති ලක්ෂිත ප්‍රදීප් රත්නායක මැතිතුමන් මොහොමත්ම ගෞරවයෙන් යුතුව මේ
මෙරෙල් කාර්යව සම්මැති විදුහලේ නිවාසාන්තර ක්‍රීඩා උළෙල සඳහා සපවෙනි සියලුම සම්භාවනීය ආරාධිත අමුත්තන් පිළිගැනීමේ අවස්ථාවයි මෙලෙස නිමවන්නේ. And now we warmly welcome all the honorable guests to the event. ක්‍රීඩා උත්සවයට අපි ඔබ සැම සාදර ගෞරවයෙන් යුතුව පිළිගනු ලබනවා. තාබායි වෙන ශිෂ්‍යාවන් ඒ සඳහා සූදානම් වෙමින් සිටින්නේ. Thank you.
නිවාසයේ ක්‍රීඩා නායකයා නායිකාව පෙරට කොටගෙන තිස්ස නිවාසයේ සියලුම ක්‍රීඩා පෙරහැරේ ක්‍රීඩක ක්‍රීඩිකාවන් ගමන් කරන ආකාරය අපිට දිස්සෙනවා. ඉන් අනතුරුව විජය නිවාසයේ නම රැගත් පුවරුව රැගෙන එම නිවාසයේ විවිධ වූ ක්‍රීඩා ආම්පන්න රැගෙන එම නිවාසයේ ක්‍රීඩා පෙරහැර ගමන් කිරීම සිදු වෙනවා. ඒ වගේම තමයි ඉන් අනතුරුව ගැඹුරු නිවාසයේ නම සහිත පුවරුව ප්‍රදර්ශනය කරමින් ගැඹුරු නිවාසයේ ක්‍රීඩා පෙරහැර ප්‍රධාන පීඩිකාව විසින් ගමන් කරන ආකාරයයි මේ. අවසාන වශයෙන් පැරකුම් නිවාසයේ නව සහිත පුවරුව ප්‍රදර්ශනය කරමින් පැරකුම් නිවාසයේ ක්‍රීඩා පෙරහැර ගමන් කරන අවස්ථාවයි මේ. පිටියතරින් සඳහා අවශ්‍ය වන හෙල්ල යගුණිය ආදී සියලුම ක්‍රීඩා උපකරණ කවපෙත්ත ආදී සියලුම උපකරණ වල සංකේතාත්මක නිරූපණය එවැගේම ක්‍රීඩාවේ ක්‍රීඩා උපකරණ නැතිනම් ඉන්නතරව තමන් දල්වාගත් ගිනිසිලුව රැගෙන ප්‍රථමයෙන්ම විජය නිවාසයේ ක්‍රීඩා නායක සහනායකවන් තමන්ගේ ගිනිසිලුව දල්වාගෙන මේ මොහොතේදී පියමන් කරන්නේ. අවසාන වශයෙන් තිස්ස නිවාසයේ ක්‍රීඩා නායක සහනායකවන් තමන්ගේ දල්වාගත් ලැබු ගිනිසිලුව රැගෙන මේ මොහොතේදී ඔලිම්පික් පහන අසලට ගමන් කරන අවස්ථාවයි ඔබට මේ දිස්වන්නේ. ඔලිම්පික් ගිනිසිලුව දැල්වීම අද ලෝකයේ සෑම ක්‍රීඩා උළෙලකම ජවය හා ආලෝකය ගෙන දෙනවා.
ඉතින් 1936 වර්ෂයේ බර්ලින් නුවර පැවැත්වුණු ඔලිම්පික් ක්‍රීඩා උළෙල සඳහා එහි ප්‍රධාන සංවිධායකයා වූ කර්ල් ඩියම්ගේ යෝජනාවක් අනුව ඇරඹී ඔලිම්පික් ගිනි සිලුව දැල්වීම එදා සිට අද දක්වා පැවතෙන සම්ප්‍රදායක් බවට පත් වුණා. ඉතින් 2024 විද්‍යාලීය විශිෂ්ටත්වයේ කියා පාමින් ඔලිම්පික් ගිනි සිලුව දැල්වීමේ අවස්ථාවයි එසේ උදා වූයේ. ක්‍රීඩාවේ ගෞරවය ආරක්ෂා වන පරිද්දෙන්ද ක්‍රීඩා නීති වලින් දැනුම්ද අවංක ලෙසින්ද සුවඳ ලෙසින්ද අද දින මෙම ක්‍රීඩා පිටියේදී තරඟ වදින බවට අභිමානයෙන් ගෞරවයෙන් අවංක පූර්වකව දියුරා පොරොන්දු වෙමු. ස්තුතියි. මේ මොහොතේදී විද්‍යාලීය ශිෂ්‍ය බල කණ්ඩායමේ සමාජික ඉතිරිව ලබා ගන්නා ප්‍රකාශය කොට්ටාස අධ්‍යාපන අධ්‍යක්ෂකතුමිය වෙත ලබා දුන්න අවස්ථාවයි ඒ වදුතුනේ. වෙන විදේශ කටයුතු අමාත්‍යාංශයේ අධ්‍යක්ෂ ජනරාල් තුමනි, විද්‍යාලයේ විදුහල්පති තුමනි, ආචාර්ය මණ්ඩලයේ මහත්ම මහත්මීනි, මේ අවස්ථාවට ආරාධනා ලැබ පැමිණි සම්භාවනීය අමුත්තනි, දෙමාපියනි, දුවා දරුවනි, අද දින විද්‍යාලයේ ක්‍රීඩා උත්සවය ආරම්භීම සඳහා වන සමාරම්භක ප්‍රකාශය සනිටුහන් කිරීමට අවසරයි. මතුගම අධ්‍යාපන කලාපයේ වලල්ලා විට කොට්ටාස අධ්‍යාපන thank you.
Thank you.
නගිනෝ විතරයි වයින් හම්බෙන්නේ මනේ. හරි මාර්දි. මට හම්බුනේ සත්‍යයක් ගම හානියට පුළුවන් හම්බුරේ උණු කරන්න විතරයි. මොකද බල ගෑණිය කෑ ගහන්නේ? අම්මා ලොකුන් නැහැ ඇවිල්ලා. හරිම රස්ති. මාතෘ කරක් ඔය ඔබනේ ඉන්න නැති නැති කියලා දෙන්නේ. අද දෙවි ලෑදි ගත්තා. ඉතින් සිස්සලකතර මිනිස් පාරේ වසමරත් මහවිද්‍යාලයේ නිවාස අතර මල ක්‍රීඩා උත්සවයේ අවදි ශිෂ්‍ය කණ්ඩායමේ සිස්සල
Thank you.
තිරුමුණට හේල් කාර්යවස මධ්‍යම විද්‍යාලයේ දිවාසාන්තර ක්‍රීඩා උළෙලේ පිළිගැනීම කියුබාන් රාජ්‍ය ශ්‍රී ලංකා තානාධිපති ලක්ෂ්ට ප්‍රදීප් රත්නායක මැතිතුමා මතුගම අධ්‍යාපන කලාපයේ ක්‍රීඩා අධ්‍යක්ෂ දීප්ති සමරනායක මැතිතුමා මේ ස්ථානයේ ඉන්නවා